නැපා දැන් ඔබේ channel එක delete කළා අපේ එකටම දිගටම වරේ ඔය වීඩියෝ තමයි දැන් වැඩි කාලයක් නොගිය වෙන්නේ මට පේන්නේ මේක මෙමින් පවතින මෙමින් මෙමින් සල් කරලා දිනවා මපා දැන් channel එක අමතක කළා නේ එළුවත් නැත්තම් මපා trip ඉස්සත් එක වෙන්නේ නේ හරි වරේ नगिन हादे अभी हरियट में इन्े सी डब्ल्यू डब्ल्यू कन्ना कनिष्ठ विद्यालय मे पारती इन पड़पी अन्न अभी आवे मतगा बेती मतगम आलूग पारे लेवंद हंदी अटे लेवंद हंदी वमड़े हेल्ला किलोमीटर नमे अक्का मे लोकेशन यंग ආතල්නේ වයින්ෝ ආතල් ඩා අම්මට කිව්වා හොඳටම නාලා දැන් ලිස්සනවා බලාගෙන ආතල් ආතල් කියන්නේ මේ තමයි සුපුරු ආතල් කියන්නේ ඒවා තමයි ට්‍රැවලින් කියන්නේ ට්‍රැවලින් කියන්නේ ඔක බලන්න view එක මේ පැත්ත දැන් නම් හයිකින් වෙලා තියෙන්නේ අඩ රෑ වෙලා වගේ බා මයිදල මේක මයිදල පළවෙනි ට්‍රේනින් ලොග් එක නේද ට්‍රේනින් ලොග් එක ට්‍රේනින් ලොග් අපි අලුත් කන්සෙප්ට් එකක් අද YouTube එකට හඳුන්වා දෙනවා ට්‍රැවලින් ලොග් චැනල් එක ට්‍රැවලින් ට්‍රේන් ට්‍රැවලින් ට්‍රේන් කොහමද ඒක තමයි මිනිමම් එක්ස්පීරියන්ස් එකන්නේ අනිවාර්යයෙන් දැන් හැම ට්‍රිප් එකක්ම ගියපු ඒවා දිගටම වැස්සේ නෑනේ දැන් මේකේ දිගටම වහිනවා එහලා පායනවනේ පායනවනේ දැන් වෙලදට මේක දිගටම වහිනවා ට්‍රාන්ස්ෆර් දෙන්නෙම නෑ ටයිම් ලැප්ස් ගහන්න විදියක් නෑ ඩ්‍රෝන් නෙවන්න විදියක් නෑ DSLR වතුර ගිහිල්ලා ඒකත් විතරයි තනිකර GoPro එකකින් විතරයි අනිත් එක බඩගින් ඉන්නේ අන්න හාමුදුරු ඉන්නවා අපි ඉතලා හාමුදුරන්ට කතා කරලා ගියේ හාමුදුරු සැතපීලා දීති ඔව් කියනවා අපි ඉන්නේ නෑ නිදි තමයි අපි ඉතින් පන්සලට ගිහිල්ලා වීඩියෝ ටිකක් එහෙම කරගෙන ආවා අපි හාමුදුරුනේ යසිර මහත්තයා කිව්වද දැන්නේ අර කිව්වා කිව්වා මීඩියා ඔකේ ඔකේ කිව්වනේ එනි ඔමෙන් දෙවිලා ඉන්නේ අපේ හම්දුනේ කවන්න නැහැ කමන්නේ නැන්නේ මේක වායුවේ විදත් කිමෙන් දෙහැටි ගෙන් කිව් හා හරි හරි වහිනවනේ අද එහෙනම් අද දවස් දෙකේ ඉඳලා මහතේ හමුදුම නාලගුණයි දැන් ඔව් හමුදුම නෑ කියලා හොඳටම නාලින් ඉන්නේ අද අද වත්මන් මේ පැත්තේ සවැත්තුනේ මොනවද දැනගන්න ඕනේ විශේෂත්වය කියන්නේ පන්සලේ මහතේ මේ පොළොන්නරුව වේ දක්වා පැරණි විහාරස්ථානක හිට නෙමෙයි දේවාලයක් හිට එදා තිබුණේ මේ ස්ථානයේ ආදි 510ක් උස උතුමල විහාරි මළුටගේ විහාරි මළුව ආදි 510ක් උල ගල්පරෝත්යක් උඩ තමයි පිහිල්ලා තියෙන්නේ වයස කොහොමද අඳුරු මගේ 75යි මාතේ වයස 75 ඔව් තුන අඳුරු කොයි කාලයකට මෙහෙට ආවද මෙහෙට ආයේ මාතේ මං අවුරුදු 12 ගෙදීම් පිටියට එතකොට මං සාමාන්‍යයෙන්
අයි ඉස්කෝලේ පහවතර වගේ තනියම දාන්නේ හදා ගන්නවද ඔව් ඒකෙන් සාමාන්‍ය දෙයක් හා මේක කිච්චි එක්වත් නේ මාර ලස්සනයි अभी गल गुहावट आवा मेकद गल गुहा मेक इन तीन तीन अभी තනින් આવුවොත් තමයි දැන් බය වෙලා මැරෙන. නැද්ද? අනිවාර්යයෙන්. ෆ්‍රෙන්ඩ්ස් ඕගොල්ලන්ට අද දෙන්නේ අමුතුම බ්ලොග් එකක්. ආ, එදින් ගන්න. අම්මා. පට. නාලා ඉන්නේ. අපහ. යන්නේ නැහැ. යා. ඕල්ම සවුන්ඩ් එක දාන්න. අපිට මචං මේ ටිකේම ගුහාමයි සෙට් උනේ නේ. ඒකනේ. ඈ? ඒකනේ. මේ මේකම අරගෙන. නිවිදියා පොකුනේ රිංගුව. දැන් මෙහි බලන්න මෙතන දැන් ආ අපි කෑමක් හදන්න ආවේ. හා. බලන්න මෙතනත් කෑම තියෙනවා. තියනවා. මචං කෙලින්ම වරකසුන මෙතන දැනෙනවා. මොකටද කඩමුද? මේ බඩු. ශා. ඈ? සුපිරි බඩු හොලි. උඩක් තියෙනවා. මේ මේ කිදිලා මේ කිදිලා ඉදිරනේ කඩු කඩු ඒක තමයි මගේ සුවඳ නියමයි නියමයි පෙන්නන්න උඩ පොඩ්ඩක් බල වතුර වැටෙන වතුර වැටෙනවා අද අපි මැපා මේ මැප් හදනකින් අයින් වෙලා අද කෑම හදනවා කෑම හදනවා ඔබ මොනවද හදන්නේ අද අපි අපි අද ඉන්ස්ටන්ට් ඉන්ස්ටන්ට් කෑමක් මොනවද මේ හොට් ඩොග් හොට් ඩොග් තියෙනවා ඊට පස්සේ අතුරු පසට अभी तेल में नोड़ बटर बटर गानी बटर गानी तेल में नोड़ बटर गानो मंटोने सोसेज ठीक है किनी के लिए अंदर से नहीं आती के लिए अंदर से नहीं आती नेपाल अरे चेफ ला देन नहीं देन तो रे किनाई किनाई नहीं बड़ा सा मूट द गया ल द मैं आसान पे आसान दे नहीं द तनी कड़िया द तनी कड़िया द तनी හරිද හරි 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 දිහම්බන් හරිද කියලා විශ්වදයක් මේක මම හැදුවේ දිහම්බන් හරිද එකක් හදා ගාවා නෑ නෑ ඔබ හරිද කියලා දිහම්බන් මල් වැ
පුදුම කලබල බලන සෝස් දෙන්නේ බලගේ පෙරේතකම මම අන්තිමනික සෝස් තියද්ද ආ thank you thank you thank you දීවා ඕවා තත්තේ කෙෆ් ද මේ බාගේ තත්තේ කට්ටමද හදන්න දෙයක් නැහැ නේද උඹට එහෙනම් ඔගොල්ලෝ වීඩියෝ ගන්න මම කනවා එහෙම දවස එහෙම ආසයි අපි සෝස් ටික වටනම රහයියා ඔව් මාරු මොඳ හරි දැන් එතකොට ටක් ඉවරයි එනම් මේ නැපා ලයිට් එකයි ඔබ අල්ලන් ඉන්න අපි කනවා දෙමයි කව ගල්ගුහාක දෙන්න නේද ආදි මානවය මොන උයන් නැද්ද දැන් උයන් නැද්ද අපි මොනවාද මේ උයන්නේ අපි උයන්නේ ලේටස්ට් කෑම ඉන්ස්ටන්ට් ෆුඩ්ස් කොල් චිකන් හොද නෑ ඉපත්ත බඩගිනිය සිතාවට බා බඩගින්න ඩබල් වුණා නේද හා අයි බා සීතලත් එක්ක සීතලයි ඉන්නේ වැස්සයි සීතලයි බඩේ හංගන්නේ දුකේ නැද්ද ගමේ ක්‍රමයට කඩන්නේ කොල්ලා ගමේ සෑහෙන පළු බඩ පැක සතු කාල තිබ්බනේ හැබැයි හ්ම් හා ඒ මාළු පාතලේ පාතයි මේක වැඩි දෙන්න මට කන්නා තමයි ඉවර කරන්න හ්ම් එක දිගට කන්න ඕන හ්ම් සමුද අත මොනවද කරන්න ආවේ කරන්නේ මොනවද අන්තිමට ගුවාවක් අසර වෙලා වරක කරනවා අරන් ආපු දේවල් මොනවද කරන්න ඕනේ අරගෙන යන්න ඕනේ අනිවාර්යයෙන්ම ගල්ගහවලට ඇවිල්ලා කාලා එහෙම දාලා යන්න බෑ බෑ ඔය තහනම් හොඳට ගැටයක් ගහලා මගේ හැලෙන්නේ නැති වෙන්න සමහර කට්ටිය ඉන්නවා මගේ හැලෙනවා අරයි යනකොට එහෙන මගේ හැලෙන්නේ නැති වෙන්න ගෙදරටම අරගෙන යන්න ඕනේ ගල්ගහවෙන් එළියට අඳුරෙන් එළියට ලාගෙන පරිස්සමෙන් ඉස්සරවා ටේස්ටි පස්ස නැතා එන්නේ හොඳ කරන්නේ හොඳ කරන් අද තමයි ෆ්‍රෙන්ඩ්ස් මේ දවසේම තෙමිදිමි බ්ලොග් එක බ්ලොග් එක කරේ මුළු දවසම ෆස්ට් ටයිම් මං හිතන්නේ මේ ෆස්ට් ටයිම් ඇත්තටම අපි අද වීඩියෝ එක ඇත්තට සැරිස් නෑ නේ සමා වෙන්න ඕන මොකද මේ GoPro එකෙන්ම තමයි ගොඩක් මේ කරේ මොකද මේ DSLR එකටත් වතුර ගියා එළියට ගන්නත් බෑ එළියට ගත්තත් වතුර ගියා ගියා මාරින් ඉස්ටැබ් වුණා අපිට වැස්සින්ද අනිවාර්යෙන් ඉතින් කතා කරලා වැඩක් නැහැ ඉතින් මේ තැනගෙන කිව්වොත් මේක අර ඉන්ටර්නෙට් එකේ තියෙන පවුරු කන්ද කියලා පවුරු කන්ද කියලා පවුරු කන්ද කියලා මේක ඇත්ත නම පවුරු කන්ද පවුරු කන්ද පවුරු කියන්නේ අර ගල ගල කියන තේරුම දෙන ඔව් ඉතින් මේ තව මේකට පුංචි සිරිපාදේ කියලා කියනවනේ ඔව් මතුගම පැත්තේ පුංචි සිරිපාදේ කියලා කියන්නේ මේකට තමයි මොකද හේතුව ගලේ උඩ තියෙනවා මේ කළු ගලේ කොටපු ශ්‍රීපාද ලාංඡනයක් ඉතින් ඒක හින්දා පුංචි සිරිපාදේ කියලාත් කියනවා ඉතින් හෂන් අර අපි නිදන් හොරු ගැනත් මොකද කතාවක් කියන්න දෙනවා අපි දැක්ක ගොඩක් පිළිමෙහෙම කඩලා විනාශ කළ දේ මොකද මිනිස්සු හිතන් ඉන්නේ මෙතන නිදන් තියෙනවා කියලා නේ ගොන් මිනිසුනේ මිනිස්සු කතා කරලා දැනගෙන මේ අනිත් අර මේ පොඩ්ඩක් සිරිපාද යන ෆීලිං එක වගේ දින මොකද අර පඩිබෙල් අද නම් මේක හොඳටම දන්න මොකද නිකන් ආවාරි සිරිපා කරුණා කරනවා වගේ සීන් එකක් ආවා ඔයගොල්ලන්ට ඒකනේ සිරිපාද යන කම්මැලි වගේ නම් පුංචි සිරිපාද යන කලබල ඉතින් මේ මෙතන ඇත්තටම අවුරුදු 300 400ක ඉතිහාසයක් තියෙන තැනක් නේ මානාභරණ රජතුමා වික්‍රම බාරතුමාත් එක්ක යුද්ධ කරලා පෙරදිලා හැංගිලා හිටියේ මේ තැන කියලාත් කියනවා ඒගේ සහෝදරයෝ දෙන්නත් එක්ක ඇවිල්ලා පැනලාවිල්ලා හැංගිලා හිටියේ මෙතන කියලා කියනවා ලොකු ඉතිහාසයක් තියෙනවා ඉතින් මේ ඔයාලට ඒ සම්පූර්ණ විස්තරය ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න නේ අනිවාර්යෙන්ම මේක හින ලොකු කතාවක් දින අපි දන්නේ චුට්ටයි ඒ වගේම තමයි තව දෙයක් මතක් කරන්න තියෙනවා මේ හාමුදුරුව ගැන අවුරුදු 70ක් විතර වෙන හාමුදුරු නමක් මේ බොහොම අමාරුවෙන් මේ ස්ථානය මේ පරිසම් කරගෙන මේ සංරක්ෂණය කරගෙන වැඩි දියුණු කරගෙන ඉන්නේ තනියෙන් ඉන්නේ ඉතින් මේ ඔයාලා මෙහෙනව නම් හාමුදුරන්ටත් දානිට මොනවා හරි දෙයක් අරගෙන ආවට කමන්නේ නැහැ නේ අනිවාර්යයෙන් අනිතික දැන් අපි මෙහි නාන්න කියලා හිතන් හිටියා දියල්ලකට ගිහිල්ලා මේ රැස්සෙන් හොඳට නැවන්නේ නැවනේ නාන්න නැහැ ඒ වැඩේ ඇතෑරියා මේ පැත්තේ ලස්සන දියල් ටිකක් තියෙනවා අපි කලින් කරා තමදොල ඇල්ලනේ ඒ වීඩියෝ එක ඔයගොල්ලෝ බලුවේ නැත්නම් මෙතනින් දාන්නම් බලන්න එහෙනම් තවත් ලස්සන සංචාරකකින් හම්බුමු එතකන් අපිව Facebook එකේ Instagram එකේ follow කරන්න YouTube එකේ මොකද කරන්න subscribe කරන්න එහෙනම් bell icon එකත් click කරලා තියාගන්න ජය වේවා